සුබ දවසක් යාළුවනේ. ඔයගොල්ලෝ දැන්ටමත් දන්නවා ඇති අපිට ලයිට් බිල හම්බ වෙන්නේ කොහොමද කියලා. කලින් නම් අපිට ලයිට් බිල කොලයක මුද්‍රණය කරලා අපිට ලබා දුන්නා. නමුත් දැන් එහෙම නෑ. අපිට දැන් ලයිට් බිල හම්බ වෙන්නේ අපි දීලා තියෙන ෆෝන් නම්බර් එකට මැසේජ් එකක් විදිහටයි. ඉතින් සමහර අවස්ථාවල් තියෙනවා අපි ලයිට් බිල් ගෙවන්න ගියාම අපේ ෆෝන් එකේ මැසේජ් එක නැති අවස්ථා තියෙනවා. එහෙම නැත්නම් ඒ මැසේජ් එක එන්නේ අපේ ගෙදර වෙනස් සාමාජිකයෙකුගේ ෆෝන් නම්බර් එකට වෙන්න පුළුවන්. ඉතින් ඒ අවස්ථාවේදී අපිට එයාට එක්ක කෝල් කරන්න වෙනවා. එහෙම නැත්නම් වෙන මොකක් හරි ක්‍රමයකින් තමයි අපිට ලයිට් බිලේ ගාන බලා ගන්න වෙන්නේ. හොඳයි යාළුවනේ, මං අද කියලා දෙන්නම් මැසේජ් එකක් මාර්ගයෙන් කොහොමද අපේ ලයිට් බිලේ ගාන දැනගන්නේ කියලා. මේකට අපිට අවශ්‍ය වන්නේ ඇකවුන්ට් නම්බරේ පමණයි. හොඳයි යාළුවනේ, අපි නම් වීඩියෝ එකට යමු. හොඳයි යාළුවනේ, ඕගොල්ලන්ගේ ලයිට් බිලේ බැලන්ස් එක බලා ගන්න ඔයගොල්ලන්ට කරන්න තියෙන පුංචිම පුංචි දෙයයි. ඔයගොල්ලන්ගේ ෆෝන් එකෙන් පුංචි SMS එකක් යවන්න විතරයි ඕනේ. ඒ SMS එක ඔයගොල්ලෝ ටයිප් කරන්න ඕනේ බිල් කියලා ගහලා BILL bill කියලා ටයිප් කරලා ස්පේස් එකක් තියලා ඊට පස්සේ ඔයගොල්ලන්ගේ ලයිට් බිලේ ඇකවුන්ට් නම්බර් එක ගහන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ ඒක සෙන්ඩ් කරන්න ඕනේ 1987ට. 1987ට සෙන්ඩ් කරා නම් ඊට පස්සේ ඔයගොල්ලන්ට ඒ වෙලාවෙම විනාඩියක් ඇතුළත ඔයගොල්ලන්ගේ බිල් එකේ මැසේජ් එකක් එනවා. හොඳයි යාළුවනේ, මගේ මේ වීඩියෝ එක ගැන ඔයගොල්ලන්ගේ අදහස් පහළින් කමෙන්ට් කරන්න. මෙවැනි අලුත් තොරතුරු දැන ගැනීමට කැමති නම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා මගේ චැනල් එක සමග එකතු වෙන්න. තවත් දවසක මෙවැනි වීඩියෝ එකකින් නැවත අපි හමු වෙමු. ඔයගොල්ලන්ට සුබ දවසක්.